මම එස් මధుවන්ති උපමාලි. මම ඉගෙන ගත්තේ කොළඹ විශාඛා විද්‍යාලයේ. මම 2020 අපොස උසස් පෙළ විභාගයේ කොළඹ දිස්ත්‍රික්කයේ පළවෙනි ස්ථානයත් දිවයිනේ දෙවන ස්ථානයත් දිනා ගන්න සමත් වුණා. මම මේක අවස්ථාවක් කරගන්නවා මට ආර්ථික විද්‍යාව විෂය උගන්වපු අමිල ඩයස් ගුරුතුමාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙන්න. ඇත්තටම මම අමිල සර්ගේ ඉගැන්වීම් විලාසයට බොහොම කැමතියි. ඉක්මනට මතක හිටින ආකාරයට අපේ මනසට අවශ්‍ය පාඩම් කරුණු අවබෝධ වෙන ආකාරයට සර්ට ඉගැන්වීමට ඇති දක්ෂතාවය පිළිබඳව මං අගයනවා. මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා අමිල ඩයස් ගුරුතුමාට, මගේ දෙමව්පියන්ට, මට මේ තාක් උගන්වපු සියලුම ගුරු භවතුන්ට සහ හැම අයුරකින්ම මට උදව් කරපු හැම කෙනෙක්ටම ස්තුතිවන්ත වෙන්න. සර්ට මේ වගේ තවත් ජයග්‍රාහකයන් බිහි කිරීමට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියා මං ප්‍රාර්ථනා කරනවා..